අයිවන්නේ මොටම ඉතින් මේ 2020 අවුරුද්දේදී අපිට ආපු ලොකුම ප්‍රශ්නේ තමයි මේ COVID-19 කියන වසංගතය. ඉතින් මේකට බෙහෙතක් හදන්න ලෝකේ පුරාම වෛද්‍යවරු ගොඩාක් උත්සාහ කළා. ඒ වගේම අපේ රටෙත් ගොඩාක් උත්සාහ කරා. එක එක පැණි జాතිය මාව කට්ටිය පොලිමේ ගිහලා ගත්තා. ඉතින් දැන් මේ වෙනකොට මේ වෛරසයට එරෙහිව සටන් කරන්න පුළුවන් සාර්ථක එන්නතක් නිපදවලා තියෙනවා. අන්න ඒ ගැන තමයි මේ වීඩියෝෙන් කතා කරන්නේ. එන්නතකින් අපි ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙන දේවල් දෙකක් තියෙනවා. එක තමයි සේෆ්ටි, ඒ කියන්නේ ආරක්ෂාව. අනිත් එක තමයි එෆිකසි, ඒ කියන්නේ ඒකේ සඵලත්වය. ඉතින් එන්නත් හදනකොට අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන කරුණු දෙක තමයි මේක. ඒ වගේම මේ දේවල් ලබා ගන්න එන්නත ගොඩක් පරීක්ෂා කිරීමකට ලක් කරනවා. මුලින්ම සත්තුන්ට පරීක්ෂා කරනවා. ඊළඟට තමයි මේ හියුමන් ට්‍රයල්ස් එකේ මිනිස්සුන්ට පරීක්ෂා කරන්න පටන් ගන්නේ. ඉතින් මේ විදිහට අධීර කීපයක් බහු කරලා තමයි එන්නතක් වෙල්ල පොළට නිකුත් වෙන්නේ. එන්නතක් නිපදවද්දි පළවෙනි අධීර වෙන්නේ ඇනිමල් ටෙස්ටිං. ඒ කියන්නේ සත්තුන්ට මේක විදලා බලනවා. මේකට මීයන්ව තමයි ගොඩක් කරලා භාවිතා කරන්නේ. ඊළඟට පළවෙනි අධීරයේදී මිනිස්සු 100කට අඩු පොඩි සාම්පල් එකක් තෝරගන්නවා. ඒ සාම්පල් එකට එන්නත විදලා බලනවා. ඊළඟට අධීර දෙකේදී මිනිස්සු 100,000 අතර ප්‍රමාණයකට කියන සාම්පල් එක තව ටික ලොකු කරනවා. ඊළඟට අධීර තුනේදී මිනිස්සු 10,000 අතර ප්‍රමාණයක් සමහරට ඊටත් වැඩියෙන් මේ එන්නත විදලා බලනවා. ඉතින් මේ තුන්වෙනි අධීරෙන් අර මුලින් සඳහන් කරපු සේෆ්ටි සහ එෆිකසි කියන දෙක හරියට සාර්ථකව ලැබුණා නම් මේ එන්නතට ඇප්‍රූවල් එක ලබා ගන්න පුළුවන්. ඒත් මේ තත්ත්වය ටිකක් හදිස්සියෙන්ද දැන් ලෝකේ පුරාම COVID-19 පැතිරලා තියෙන හින්දා මේකට ඉමර්ජන්සි යූස් ඔතොරයිසේෂන් එක අරගෙන තියෙනවා. ඉතින් මොකද සාමාන්‍යයෙන් මේ අධීර සේරම පහු කරන් ඉන්න බෙහෙතක් හදනවා කියන්නේ ලේසි වැඩක් නෙමෙයි. මේ අධීර සේරම පහු කරන් ඉන්න අවුරුදු ගාණක් ගත වෙනවා. ඒත් මේක හදිස්සි අවස්ථාවක් නිසා මේක බොහොම ඉක්මනට මේක සිද්ධ කරලා ඉක්මනටම අනුමැතිය තරගෙන තියෙනවා. ඉතින් එහෙම ඉක්මනට අනුමැතිය අරන් තියෙන්නේ මේකේ සාර්ථකත්වය හොඳටම තිබිච්ච හින්දා. ඒතු මේ එකපාරට හදිස්සියටම මේම හැදුවා මේම අනුමැතිය ගත්තා වගේ වැඩක් නෙමෙයි මේක. ඒ වගේම බෙහෙත් නිපදවන ආයතන කීපයක්ම මේ බෙහෙත හදලා තියෙනවා. මේ ඉන්නත හදලා තියෙනවා. ඒ ආයතන වල නම් කිව්වොත් Moderna, Pfizer, BioNTech, ඒ වගේම AstraZeneca සහ Oxford ආයතන වලුත් මේ බෙහෙත නිපදවලා තියෙනවා. අපි එන්නත් ගැන කතා කරද්දි මේ එන්නත් විශේෂයෙන් චුට්ටක් අලුත්. මේක mRNA තමයි භාවිතා කරන්නේ. සාමාන්‍යයෙන් එන්නතකදී එක්කෝ අඩපණ කරපු වෛරසය හෝ නැත්නම් වෛරසෙන් කොටසක් හෝ ශරීරගත කරලා ඒකට විරුද්ධ ප්‍රතිදේහ නිපදවලා එහෙම ප්‍රතිශක්ති ගන්න ඇති කරන එක තමයි කරන්නේ. ඒත් මෙතෙන්දි කරන්නේ වෛරස් එකේ කොටසකට අදාළ ප්‍රෝටීන් එකට අදාළ mRNA එක ශරීරගත කරලා ඒකෙන් ප්‍රෝටීන් එක අදාළ ප්‍රෝටීන් එක හදලා ඊට ඒකට විරුද්ධව ඇන්ටිබොඩිස් එකෙන් ප්‍රතිදේහ නිපදවනවා. එහෙනම් දැන් අපි බලමු මේ එන්නත අපේ ශරීරගත වුණාට පස්සේ අපේ සෛලයක් ඇතුළට ගිහිල්ලා මේකෙන් වෙන්නේ මොකක්ද කියලා. හොඳයි අපි දැන් බලමු මේ Moderna, Pfizer සහ BioNTech කියන ආයතන වලින් හදපු එන්නත කොහොමද වැඩ කරන්නේ කියලා. ඒකෙදි පාවිච්චි කරන්නේ mRNA එකක්. මේ තියෙන කොරෝනා වෛරස් එක, ඒ වගේම මේ තියෙන mRNA එක, මේ තියෙන අපේ ශරීරයේ සෛලය කියලා හිතන්නකෝ. ඉතින් අපි මුලින්ම ගත්තොත් මේ තියෙන කොරෝනා වෛරස් එකේ තියෙන මේ වටේ තියෙනවනේ මේ කටු වගේ ව්‍යුහයක්. මේවා තියෙනවා ප්‍රෝටීන් එකක්. මෙන්න මේකක තියෙන ප්‍රෝටීන් එක මේකට කියන්නේ ස්පයික් ප්‍රෝටීන් එහෙම නැත්නම් S ප්‍රෝටීන් කියලා. ඉතින් මේ S ප්‍රෝටීන් එකට අදාළ mRNA එක තමයි මේ විදිහට අපි ශරීරයට එන්නත් කරන්නේ. ඉතින් මේක දාලා තියෙන්නේ මෙන්න මේ කවරයක් ඇතුලේ. මේ කවරය ඇවිල්ලා ලිපිඩ් නැනෝ පාටිකල් කියලා තමයි හඳුන්වන්නේ. ඊළඟට මේක අපිට එන්නත් කරාම මම මේ සෛලේ සම්පූර්ණයෙන්ම දැල්ලා නැත්නම් මේක එන්නත් කරන හැටි පෙන්නන්න. මෙන්න මේ ලිපිඩ් නැනෝ පාටිකල් එක මෙන්න මේ විදිහට සෛල ප්ලාස්මයට සම්බන්ධ වෙලා සෛල ප්ලාස්ම පටලයට සම්බන්ධ වෙලා මේ ඇතුලේ තියෙන mRNA එක මේ සෛලය ඇතුළට නිදහස් කරනවා. මෙතින mRNA එක දැන්. මෙතින අපේ සත්ත්ව සෛලයේ න්‍යෂ්ටිය දැන් මේ mRNA එක සෛල ප්ලාස්මය ඇතුලේ තියෙනවා. මේක අපේ රයිබෝසෝමයක්. ඉතින් මේ රයිබෝසෝමයේදී මෙන්න මේ mRNA එක මේ විදිහට ප්‍රෝටීනය සංශ්ලේෂණය කරනවා. ඒ කියන්නේ මෙතනින් හැදෙන්නේ මෙන්න මේ ප්‍රෝටීන් එක. ඊට පස්සේ මේ හැදිච්ච ප්‍රෝටීන් එක සෛලේ ප්ලාස්ම පටලයට එනවා. ප්ලාස්ම පටලයේ තියෙන මේ MHC2 කියන රිසෙප්ටර් එක කියන ප්‍රතිග්‍රාහකය. ඉතින් මේක සෛල ප්ලාස්ම පටලයට ඇවිල්ලා මේ MHC2 කියන රිසෙප්ටර් එකකින් එක්ස්ප්‍රස් වෙනවා. ඉතින් එතකොට මෙතනට එනවා තව කෙනෙක්. එයාට කියන්නේ T helper cell එකක් කියලා. මේ T helper cell එක මෙතනට ආවට පස්සේ එයා නිදහස් කරනවා
සයිටෝකයින් කියන ද්‍රව්‍ය. ඉතින් මේ සයිටෝකයින්ස් වලින් අපේ ශරීරයේ තියෙන මෙන්න මේ B cells මේවා අපේ ප්‍රතිශක්ති කරන පද්ධතිය තමයි තියෙන්නේ. මේ B cells මේකෙන් උත්තේජනය වෙනවා. ඉතින් ඒකෙන් පස්සේ මේ B සෛල ප්ලාස්මා සෛල විදිහට වෙනස් වෙනවා. ඊට පස්සේ මේ ප්ලාස්මා සෛල ඇන්ටිබොඩිස් ඒ කියන්නේ ප්‍රතිදේහ නිපදවනවා. ඉතින් මේ ප්‍රතිදේහ නිපදවන්නේ මෙන්න මෙතනින් මේ හැදිච්ච ප්‍රෝටීන් එක අපේ ශරීරයේ අපේ ශරීරයේ තියෙන දෙයක් නෙමෙයි ආගන්තුක දෙයක්. ඒක පිටින් ආපු දෙයක් කියලා දැනගත්ත නිසා ඒකට ඇටැක් කරන තමයි මේ ඇන්ටිබොඩිස් මේ ප්‍රතිදේහ හදන්නේ. ඉතින් ඒක නිසා දැන් මේ හැදෙන්නේ මේ වෛරස් එකේ තියෙන ප්‍රෝටීන් එකමනේ. ඉතින් මේ ප්‍රතිදේහ වලින් මෙන්න මේකටත් ඇටැක් කරන්න පුළුවන්. මෙහෙම කළා මේ වෛරස් එක අඩපණ කරන්න හෝ විනාශ කරලා දාන්න පුළුවන්. ඉතින් මේක තමයි මොඩර්නා ෆයිසර් සහ බයොන්ටෙක් කියන ආයතන වලින් කරපු විදිය. ඉතින් අපි බැලුවොත් ඇස්ට්‍රාසෙනිකා සහ ඔක්ස්ෆර්ඩ් ආයතනයෙන් නිෂ්පාදනය කරපු එන්නත ඒක වැඩ කරන්නේ ටිකක් වෙනස් විදිහකට. මෙතෙන්දි පාවිච්චි කරන්නේ කලින් වගේ RNA එකක් නෙමෙයි. චිම්පන්සි ඇඩිනෝ වෛරස් කියලා. මේක චිම්පන්සියන්ගේ වෛරස් එකක් තමයි ගන්න. මේ වෛරස් එකේ තියෙන DNA එකක්. අපි කතා කරන්නේ COVID-19 වෛරස් එකේ තියෙන්නේ RNA එකක්. ඒත් මේ වෛරස් එකේ DNA එකක් තියෙනවා. මේකත් නිපදවන ප්‍රෝටීන් එක අපේ මේ COVID-19 එකට සමාන එකක් තමයි නිපදවන්නේ. මේ කලින් වගේම මෙතන මෙන්න මේ S ප්‍රෝටීන් එක ඒකට අදාළ mRNA එක හදලා mRNA එකෙන් DNA එකක් හදලා මේවා හදන්නේ කොහොමද කියලා මම මෙතන පැහැදිලි කරන්නේ නැහැ. ඒක මේකට ඇතුල් කරනවා. ඊට පස්සේ මේක අපේ ශරීරයට එන්නත් කරනවා. ඊට පස්සේ මෙන්න අපේ සෛලය දැන් මේකෙල්ල තියෙන්නේ කලින් වගේ RNA එක නෙමෙයි DNA එකන්නේ. මේ තියෙන ඔන්නේ DNA එක එන්නත් කරලා පස්සේ මේ DNA එක කලින් එකේදී අපිට සෛලේ න්‍යෂ්ටිය සම්බන්ධ දුන්නේ නැහැ නේ. මේකේ න්‍යෂ්ටිය සම්බන්ධ වෙන එකයි මම ටිකක් ඒක ලොකුවට ඇන්දේ. මේක යනවා න්‍යෂ්ටිය ඇතුළට. ඊට පස්සේ මේකෙන් mRNA එකක් හදනවා. ඒක සිද්ධ වෙන්නේ න්‍යෂ්ටිය ඇතුළේදී. ඊට පස්සේ මේ mRNA එක නැවතත් න්‍යෂ්ටියෙන් එළියට එනවා. ඊට පස්සේ ආයි එතනින් එහාට සිද්ධිය කලින් එකට සමානයි. මේ mRNA එක මෙන්න මේ විදිහට රයිබෝසෝමයට සම්බන්ධ වෙලා අවශ්‍ය ප්‍රෝටීන් එක නිපදවනවා. ඉතින් මේ ප්‍රෝටීන් එක කලින් වගේම සයිලෝප්ලාස්මයේ තියෙන MHC2 කියන රිසෙප්ටර් එකට එනවා. ඊට පස්සේ එතනින් එහාට අර කලින් එකේ තිබ්බ සිද්ධියම තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මේකේ තියෙන වෙනස මෙතෙන්දී DNA එකක් පාවිච්චි කරපු විතරයි. මේ DNA එක අපේ ශරීරය ඇතුළේදී ආපහු mRNA එක බවට පත් වෙලා මේ ප්‍රෝටීන් එක ආයි අපේ සෛලය ඇතුලේ හදනවා. ඉතින් ඒකට මෙන්න මේ විදිහට ඒකට විරුද්ධව මෙන්න මේ ප්‍රතිදේහ නිපදවලා ඊට පස්සේ ඒවත් මෙන්න මේ විදිහට මේ වෛරස් එකට ඇටැක් කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක තමයි ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා කියන ආයතන වලින් නිර්මාණය කරපු එන්නතේ තියෙන මෙකැනිසම් එක. මේකට අදාළ රිසර්ච් පේපර් එක තියෙනවා. මගේ ලින්ක් එක මේ පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඔයගොල්ලෝ ගිහලා බලන්න. මේ එන්නත පරීක්ෂා කරන්න අවුරුදු 16ට වැඩි 43448 දෙනෙක් තෝරගෙන තියෙනවා. ඉතින් මෙතනිනුත් 21720කට මේ එන්නත ලබා දීලා තියෙනවා. ඊටු 21728ට එන්නත නෙමෙයි ලබා දීලා තියෙන ප්ලාසිබෝ එකක්. ඒ කියන්නේ එන්නත වගේ මේගොල්ලන්ට වගේ වුණාට ඒගොල්ලන්ට දීලා තින්නේ මේ බොරු එකක්. එහෙම දෙයක් කරන්නේ පාලක පරීක්ෂණයක් විදිහට මේක පරීක්ෂා කරන්න ඕන නිසා. ඉතින් ඒ කට්ටියගෙන් මේ එන්නත හරියට ලබාගත්ත කට්ටියගෙන් පස්සේ බලද්දි 8 දෙනෙක්ට මේ COVID-19 වල රෝග ලක්ෂණ මතුවලා තියෙනවා. ඒ වගේම මෙතනින් එක්කෙනෙකුට විතර පොඩ්ඩක් බලපතල වෙලා තියෙනවා. ඉතින් අර එන්නත හරියට ලබා තිබු නැති කට්ටියට يعني බොරු එක තිබු කට්ටියට ඒ කට්ටියගෙන් 162 දෙනෙක් මේ COVID-19 රෝග ලක්ෂණ පෙන්නලා තියෙනවා. ඒ වගේම 9 දෙනෙකුට ටිකක් අසාධ්‍ය වෙලා තියෙනවා. ඉතින් මේකේ 95ක විතර සාර්ථකත්වයක් තියෙනවා. ඉතින් 95ක සාර්ථකත්වයක් තියෙනවා කියන්නේ මේක ගොඩක් වෙලාවට හරියට බෙහෙතක් වෙන්න පුළුවන් කියන එක තමයි. ඉතින් ඒ තාම මේ පරීක්ෂණ නවත්තලා නැහැ. පරීක්ෂණ තවත් ඉදිරියට කරගෙන යනවා. මොකද තව මීට වඩා හොඳ එකක් හම්බ වෙන්න පුළුවන් ඉදිරියේදී. ඉතින් මෙතෙන්දි කියන්න ඕන දෙයක් තමයි මේ පරීක්ෂණය කරද්දී ගොඩක් ලොකු පිරිසක් භාවිතා කරලා තියෙන එක මේ ගොඩක් වැදගත්. මොකද පොඩි නිකන් 100ක 200ක විතර පොඩි පිරිසකට බෙහෙත දීලා කට්ටියටම හොඳ වුණා, මෙන්න මෙච්චරකට හොඳ වුණා කියලා ඒකෙන් ප්‍රතිශතයක් ගන්නවට වඩා අර වගේ ලොකු 40000 ගණන්ම දාලා
ඒකින් ප්‍රතිඵලයක් ගන්න එක ඒක ගොඩක්ම සාර්ථකයි මේ ස්ටැටිස්ටිකල් පැත්තෙන් ගත්තා. මොකද එතෙන් තියෙන පොඩි සාම්පලයක්. මෙතෙන්දී 43000 ගානකම ලොකු සාම්පලයක් අරන් තියෙන හින්දා අපිට මේ දත්ත ටික අරකට වඩා පිළිගන්න පුළුවන් කියන එක ඔයාලට තේරෙනවා ඇති. දැන් ඇමරිකාව කැනඩාව වගේ රටවල නම් මේ ඉන්නත දින එක ආරම්භ කරලා තියෙනවා. ඉතින් මේක ලංකාවට ඉක්මනට එයි කියලා අපි හිතනවා. ඉතින් අර මම කලින් සඳහන් කරපු ඇස්ට්‍රාසෙනිකා සහ ඔක්ස්ෆර්ඩ් ආයතන වලින් හදපු මේ එන්නතේ ඒ එන්නත චුට්ටක් ගාන අඩුයි කියලා තමයි මේ වාර්තා වෙන්නේ. ඉතින් සමහරට ඒක එන්නත් පුළුවන් ලංකාවට. සමහරට පරිසර එකෙන් හදපු එක එන්නත් පුළුවන්. ඉතින් මේක තමයි කොවිඩ් වලට හදපු එන්නතේ කතාව. මේකෙන් විතරක් මේ වැඩි නවත්තන්නේ නැහැ. පරීක්ෂණ තවදුරටත් ඉස්සරහට ගෙඩිගෙන යනවා. මොකද මේකේ සයිඩ් ඉෆෙක්ට්ස් එහෙම සමහරලාට ඇති වෙන්න පුළුවන්. එන්නත විදපු ස්ථානයේ වේදනාවක්, සමහර ඔලුව කැක්කුමක්, උණ ගතියක් වගේ මේ එන්නතේ විදීම නිසා ඇති වෙන්නත් පුළුවන්. ඉතින් මේ නිසා මේ එන්නතේ තව ඉම්ප්‍රූව්මන්ට්ස් කරන්න, කියන්නේ තව දියුණු කිරීම කරන්න එහෙම ගොඩක් අවස්ථා තියෙනවා. ඉතින් ඒවත් කළා අපි ඉක්මනට මේකට හොඳ එන්නතක් ලැබෙයි කියලා අපිත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේ එන්නතක් හදන එක අපේ රටට පොඩ්ඩක් වැදගත් වෙන්නේ කියලා පොඩ්ඩක් හිතුවොත්, මොකද අපේ රටේ ගොඩ දෙනෙක් එක එක පැණි જાතියම හදලා දාලා තියෙනවා. ඉතින් ඒවත් පරීක්ෂා කරලා බැලුවනේ. ඉතින් තියෙන අවදානම තමයි මේ පැණියක් හදුවේ කියලා කිව්ව ගමන් කට්ටියම ගිහලා පොලිමේ ගිහලා පොර කාලා ගන්නවා. ගන්න ගිහලා ඔතන පොලින් වල ඉඳලා තව පොකුරු ගොඩක් හැදෙන්න පුළුවන්, පැණි පොකුරු ගොඩක්. ඉතින් ඒ වගේ ප්‍රශ්න ඇති කරගන්න නැතුව ඉක්මනට මේ වගේ බෙහෙතක් කෙන එක හොඳයි කියලා මට නම් හිතෙනවා. ඉතින් ඔයගොල්ලෝ හිතන්නේ මොකද්ද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම මේ අපේ හෙළ දේශීය වේදකමට එහෙම මේ හොඳ නැහැ කියනවා නෙමෙයි. මම කියන්නේ අපි මේ කල්පනාවෙන් වැඩ ගන්න ඕනේ කියන එක. මේ වගේ වීඩියෝස් තවත් ඔයාලට බලන්න ඕන නම් දිගට බලන්න ඉන්න. subscribe කරලා නැත්නම් subscribe කරලා bell එකත් ගහලාම යන්න. ඒ වගේම Facebook page එකත් like කරලා යන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් share කරන්න. ඒ වගේම ඔයාගේ අදහසත් මේකෙන් පල්ලෙහෙන් comment කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකට හම්බ වෙමු.